හොඳයි ඔයාව ආදරෙන් පිළිගන්නවා Colombo Drum School YouTube channel එකට. මම Pubudu Niroshan. අද මම ඔයාලට කියා දෙන්න යන්නේ drum rudiments 40න් දෙවනි drum rudiment එක. මේකේ නම තමයි double stroke. drum rudiments 40න් දෙවනි drum rudiment එකේ නම double stroke. අද අපි කරන්න යන්නේ double stroke කියන rudiment එක. right බලමු අපි ඉස්සෙල්ලාම කොහොමද මේකේ pattern එක කියලා. හරිම ලේසියි. ඔයාලට නමෙන්ම idea එකක් ගන්න පුළුවන් doubles. එක අතකින් දෙක ගානේ. right right left left right right left left එක අතකින් දෙක ගානේ හරිම ලේසි. ඔන්න දැන් අපි ඉස්සෙල්ලාම double stroke 8 notes වලින් play කරන්න යන්නේ. එතකොට 8 notes count කරන්නේ 1 and 2 and 3 and 4 and 1 and right දිගට ඒ විදිහට continue කරන්න double stroke 8 notes වලින්. ඔන්න මම ඉස්සෙල්ලාම slow පෙන්නන්නම් ඔයාලට. 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 right ඔන්න දැන් අපි double stroke ඔන්න දෙවෙනි exercise එකට අපි යනවා. දැන් double stroke අපි play කරන්න යන්නේ left hand lead කරලා. එතකොට 1 කියන තැන ඔයා left දෙකින් තමයි start කරන්න ඕනේ. දැන් left hand lead 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 යමයි. ඔන්න දැන් අපි තුන්වෙනි exercise එකට යන්න හදන්නේ. දැන් අපි double stroke 16 note වලින් play කරන්න යන්නේ. එතකොට අපි 16 note count කරන විදිය දැනගෙන ඉන්න ඕනේ. 16 note count කරන්නේ 1 E and 2 E and 3 E and 4 E and 1 E right ඒ විදිහට continue කරන්න. count කරන්න දන්නේ නැත්නම් මුලින් count කරන එක practice කරලා ඉන්න. count කරන එක ඉගෙනගෙන ඉන්න play කරන්න කලින්. හොඳයි. ඔන්න දැන් double stroke 16 note වලින් 1 E and 2 E and 3 E and 4 E and 1 E and 2 E and 3 and 4 E and 1 right නියමයි. ඔන්න දැන් මම double stroke පොඩ්ඩක් fast play කරලා පෙන්නන්නම්. 16 note වලින් double stroke පොඩ්ඩක් fast 1 E and 2 E and 2 and 4 E and 1 E and 2 E and 2 E and 4 E and 1 right ඔන්න දැන් අපි හතරවෙනි exercise එකට යන්න හදන්නේ. මේකේදී අපි කරන්න යන්නේ 16 note left hand lead. left එකෙන් තමයි දැන් ඔයා පටන් ගන්න ඕනේ. 1 E and 2 E and 3 E and 4 E and 1 E and 2 E and 3 E and 4 E and 1 හොඳයි. අද අපි කරේ drum rudiment 40න් දෙවෙනි drum rudiment එක. මේකේ නම තමයි double stroke. එතකොට single stroke වලට පස්සේ වැඩියෙන්ම භාවිතා කරන rudiment එක තමයි double stroke. එතකොට හරිම වැදගත් double stroke හොඳට practice කරන්න. හොඳට හිමීට practice කරලා muscle memory එකට දාගන්න. single stroke උත් හොඳට practice කරන්න. දෙවෙනි rudiment එක දැන් අද කරපු එකත් හොඳට practice කරන්න. double stroke speed එක එහෙම හොඳට තියෙන්න ඕනේ. right හොඳට speed එක එහෙම අදාගන්න. එහෙනම් අපි ඊළඟ rudiment lesson එකේදී හම්බෙමු. වීඩියෝ එක සම්බන්ධයෙන් මොනවා හරි තියෙන ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට දාලා අහන්න. මම උත්තර දෙන්න බලන්නම් හැම විටම. හොඳ වීඩියෝ එක සම්බන්ධයෙන් හොඳ නරක හැම දෙයක්ම කමෙන්ට් එකක් විදිහට දාන්න. මම ආසයි ඒවා කියවන්න. එතකොට මට ලීසි ඊළඟ වීඩියෝස් හදද්දී අයිඩියාස් ගන්න මොනවද වෙන්න ඕනි කියලා මට දැනගන්න පුළුවන්. අනික ඒක කමෙන්ට් හොඳ නරක හැම දෙයක්ම දාන්න. එතකොට මම දිරිමත් කරන ඊළඟ වීඩියෝස් කරන්න. හොඳයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.